ආයුබෝවන් ඔයගොල්ලෝ හැම දිනාටම ලුණු දෙහි කුකින් channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න සූදානම් වෙලා ඉන්නේ රසවත් chicken devel එකක් ගෙදරදීම හදාගන්න විදිහ. ඉතින් අපි බලමු මොනවද ඒකට ඕන කරන අමුද්‍රව්‍ය කියලා. මම අරන් තියෙනවා අඟල විතර කෑලි වලට කපාගත්තු කුකුල් මස් ග්‍රෑම් 250, තක්කලි සෝස් කෝප භාගයක්, chili paste මේස හැඳි 3ක් අරන් තියෙනවා, තලාගත්තු සුදු ලුණු, මිරිස් කුඩු, ලුණු කුඩු, ගම් මිරිස් කුඩු, ඒ වගේම මේ ලොකු ලුණු ගෙඩි දෙකක් කපාගෙන තියෙනවා මේ වගේ මේ හැඩයට. තක්කලි ගෙඩියක් අරන් තියෙනවා මේ වගේ මම ටිකක් ලොකුවට රවුම් හැඩයට ලීක්ස් කපාගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම අපි කරගන්න ඕනේ අපේ chicken එක හදාගන්න එක. මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද chicken එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ අපි අඟල විතර පොඩි කෑලි වලට කපාගත්තු කුකුල් මස් ග්‍රෑම් 250. ඉතින් ඒකට මම එකතු කරගන්නවා මේ මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. ලුණු කුඩුත් ස්වල්පයක් එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩුත් පොඩක් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ඔක්කොම ටික හොඳට මේ විදිහට කලවම් කරගෙන මේක විනාඩි 15ක් විතර තියාගන්නවා. මේ ලුණු ගම් මිරිස් ටික මේ chicken එකට අල්ල ගන්නකම් මේක පොඩ්ඩක් කරලා විනාඩි 15ක් විතර අපි තියාගන්නවා. නැත්තම් මේ chicken එකේ අර ඇතුලේ ලුණු රස මිරිස් රස මුකුත් නැති වෙන නිසා අපි මේ විදිහට මේක හදාගන්නේ. devel එක රස වෙන්න නම් මේක මේ විදිහට හදලා තියාගත්තාම මේ chicken එකට අල්ල ගන්නවා ලුණු ගම් මිරිස් රස හොඳට අල්ලගත්තාම අපිට රසවත් chicken devel එකක් හදාගන්න පුළුවන් වෙනවා. දැන් අපි chicken එක විනාඩි 15ක් තියාගත්තා සීසන් වෙන්න. දැන් අපි අපේ chicken එක බැදගන්න යන්නේ මේ විදිහට භාජනයක් ලිපේ තියලා තෙල් කෝප් එකමාරක් විතර දාලා ගැඹුරු තෙලේ බැදගන්න යන්නේ. තෙල් එක හොඳටම රත් වුණාම තමයි අපි chicken එක මේකට එකතු කරගන්නේ. මේ තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. මම මේ සීසන් කරගත්තු chicken මේකට එකතු කරගන්නවා. අඩු ගින්දරේ රන්වන් පාට වෙනකන් අපි chicken එක බැද ගන්නවා. අඩු ගින්දරේ බැදගන්නේ වැඩි ගින්දරේ බැදගෙන පිටින් කර වුණාට ඇතුලෙන් තැම්බෙන්නේ නැත්නම් chicken එක හරියන්නේ නැහැ. ඒක නිසා අඩු ගින්දරේ අපි බැද ගන්නවා රන්වන් පාට වෙනකන් හොඳට. මේ විනාඩි 10ක විතර පස්සේ මදගින්නේ අපේ chicken එක මම බැදගත්තා. දැන් අපි මේක බා ගන්න යන්නේ. රිපෝට් කරලා chicken එක බා ගන්නවා. බැදලා තියෙන්නේ. මම මේ විදිහට භාජනයක් ලිපේ තියාගෙන එකට තෙල් මේස හැන්දක් විතර එකතු කරගත්තා. දැන් තෙල් ටික රත් වෙගෙන එනකොට අපි මේ තලාගත්තු සුදු ලුණු ටික මේ විදිහට එකතු කරනවා. දැන් මේකට chili paste එකත් එකතු කරගන්නවා. මේ chili paste එක මම අරන් තියෙන්නේ ගෙදර හදපු chili paste එක. ඒකේ link එක තියෙනවා description එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ තක්කලි සෝස් කෝප් භාගය එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩු ටික, ලුණු කුඩු ස්වල්පයක් එකතු කරගෙන විදිහට කලවම් කරගන්නවා. ඊළඟට අපේ මේ මිශ්‍රණයට මම කපාගත්තු ලුණු, තක්කාලි එකතු කරගන්නවා.
ලීක්ස් ටිකත් එකතු කරගන්න මේ විදිහට. පොඩක් මේක උයාගන්න එපා. මේ ලුණු තක්කාලි එතකොට ලීක්ස් එහෙම පොඩක් තියෙන්න ඕනේ අර අමු ගතියට. එතකොට තමයි රස. අපි දැන් අපේ මේ බෙදගත්තු චිකන් එකත් මේකට මෙහෙම එකතු කරගමු. අලං කරගෙන විනාඩි 2-3ක් මේ විදිහට උයාගන්න. මේ තියෙන්නේ විනාඩි 2කට විතර පස්සේ අපේ චිකන් ලෙවල් එක දැන් ලෑස්ති. දැන් තියෙන්නේ කන්න තමයි තියෙන්නේ ඕගොල්ලන්ට. ඕගොල්ලොත් හදන්න. අපිට කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න.